iBoon කියලා පිළිගන්නවා Helt community channel එකට. අද අපි කතා කරන්නේ Picsart එකේ smoking effect එක add කරගන්න කොහොමද කියලා. ඒ වගේම මතක් කරනවා ඔයාලා අපේ channel එකට අලුතෙන් එකතු වෙන පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක all කරලා උදව් දෙන්න කියලා ඉන්නවා. ඒ වගේම වීඩියෝ හොඳ නම් යාළුවන්ට share කරලා comment section එකේ comment එකක් දාලා යන්න. මුලින්ම පල්ලෙන් තියෙන plus icon එක click කරන්න ඕනේ. ඊට පස්සේ plus icon එක click කරලා තියෙනවා create new කියලා තියෙනවා. ඔයාලා ඒක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන සුදු පාට ස්ක්‍රීන් එක ක්ලික් කරලා ඔයාලට ඒක සයිස් එක දාන්න. සයිස් එක දාන්න ඔයාලට තියෙන ඇඟිල්ලෙන් ඒක ඈඩ් කරලා හදා ගන්න ඔයාලට ඕන ගන්නට. ඊට පස්සේ මේ අයිකන් එක ක්ලික් කරලා ඊට මේ වගේ ඔයාලට පෙන්වනවා. ඔයාලා ඒකේ පළවෙනි කොටුව තමයි ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ add object කියලා තියෙන ඊට ෆොටෝස් පැත්තට යන්න ඕනේ. ෆොටෝස් පැත්තට කියලා ඔයාලට තියෙනවා ෆොටෝ එක add කරගන්නවා. ඒක link එක පල්ල description එකෙන් දානවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ උඩ තියෙන right එක ක්ලික් කරලා ඊට පස්සේ ඒක full screen එක දෙන්න ඕනේ. ගානට ගැලපෙන ඉඳ ගානට ඔයාලා හදා ගන්න ඕනේ ඒක. ඊට පස්සේ වම් පැත්ත icon ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ තියෙන උඩ කොටුව ඊට පස්සේ empty layer කියලා තියෙනවා. ඔයාලා ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒක කරලා ආයෙ back වෙන්න ඕනේ. ඊට පස්සේ add object කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා ආයෙ photo පැත්තට යන්න ඕනේ. photo පැත්තට ගියාට පස්සේ ආයෙ ඔයාලගේ photo එක add කරගන්න ඕනේ. photo එක add කරගද්දි background remove කරගන්න ඔයාලට දැනගන්න ඕන නම් ඒක අනිවාර්යෙන් remove කරගන්න ඕනේ background එක. ඒක දැනගන්න ඕන පල්ලෙහා link එකක් දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහලා background එක remove කරන හැටි ඔයාලට දැනගන්න පුළුවන් ඔයාලගේ photo එකේ. මම ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒක විනාඩි 4ක වගේ වීඩියෝ එකක් ඔයාලට ඉක්මනට ඒක බලලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයි ඊට එකට ගිහිල්ලා මේ icon එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒකට ගිහිල්ලා setting ටික හදා ගන්න ඕනේ. setting ටික හදාද්දී ඔයාලා මුලින්ම size එක ගන්න ඕනේ. size එකට ගිහිල්ලා ඔයාලා දෙන්න ඕනේ setting එක 137ක් වගේ දෙන්න ඕනේ. ඊට පස්සේ opacity එක දෙන්න ඕනේ ඔයාලා 144ක් වගේ දෙන්න ඕනේ. ඊට පස්සේ ඒ විදිහට ඔයාලා setting ටික හදාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ දැන් smoke effect එක add කරගන්න කොහොමද කියලා බලන්න ඔයාලා කැමති දැන් තියෙන්නේ. ඔයාලා ඒ විදිහට ඒ line එක ඔයාලා මේ විදිහට හදා ගන්න ඕනේ. මේකේ line එක පොඩි කොටසක් තමයි ඔයාලා මේ විදිහට මේ මකා ගන්න ඕනේ. ෆොටෝ එක අන්තිම හරිය තමයි පොඩි line එක ඔයාලා මේ විදිහට මකා ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ඔයාලා වම් පැත්තේ තියෙන icon එක ක්ලික් කරගන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ තියෙන ආයෙ තියෙන උඩ අර කොටු දෙක ඒකට ආයෙ ගිහලා empty layer කියලා ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක ක්ලික් කරාට ආයෙ back වෙලා ඊට ආයෙ add object කියලා photo පැත්තට යන්න ඕනේ. photo පැත්තට ගිහලා තියෙනවා ඔයාලට smoke effect එකක් තියෙනවා. ඔයාලට ඒක add කරගන්න තියෙනවා. මම ඒකේ link එක ඔයාලා description එකෙන් දාන්න නැත්නම් අපේ Helt මේ Telegram group එකට මම දාන්නම්. ඔයාලට එතනින් ගිහලා download කරගන්න පුළුවන් මේ image ටික. ඔයාලට මේක වැරදුනොත් එහෙම back කරගන්න පුළුවන් මේ icon එක ක්ලික් කරලා. ඊට පස්සේ ආයි ෆොටෝ පැත්තට ගිහලා ඔයාලා මේ විදිහට ස්මෝක් ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ඕනේ. ඔයාලා කැමති විදිහට මේ ස්මෝක් ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ඔයාලට ගැලපෙන විදිහට ඔයාලා මේක සයිස් එක ලොකු පොඩි කරලා හදා ගන්න පුළුවන්. ඔයාලට ඕන කොතැනදී මේ විදිහට ඔයාලා මේ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ඕනේ.
ඒ වගේ මතක් කරනවා අපේ channel එකට අලුතෙන් එකතු වෙන ඉන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක කරලා අපිට උදව් දෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේම වීඩියෝ එක දෙනවා යාළුවන්ට share කරලා comment section එකේ comment එකක් දායන්න. ඒ වගේම වීඩියෝ එකට අමතර නම් like එකක් දායන්න. අපි දැන් smoke effect එක දැන් හදලා ඉවරයි. ඊළඟට තියෙන අපිට image එක save කරගන්න. ඊට පස්සේ වම් පැත්තේ තියෙන තිත් තුනක icon එක ඔයාලා ඒක click කරන්න. ඊට පස්සේ save image කියන එක click කරන්න. එහෙනම් Helt කොන් අදට ඔයාලා විසඳගන්න ඔයාලට සුබ සුබ දවසක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා.